ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යනෝ බලද්දි බං ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරි එක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පත්තු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් කාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පතිරි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලමට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිළු දාලා සෙට් වෙන්නේ සිංගාලා කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොන නිසා ජන නිසා. තාල දැම්මේ මගේ අත කුරින් එලිසම මාන දැම්මේ බොල ගලව ගන්න කලිසම කාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දෙන්නේ මල්ලි මට තාලෙ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස්සා හින්දියට. අපේ උන් නම් බලන් ඉන්නේ හිනා වෙන්න කින්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. සර්ගම් තාන්තම්.